Hi guys, ඉතින් ඔන්න අද තමයි මගේ dream PC එක build වෙන්නේ. මගේ dream PC එක build කරන්න අද අපි යනවා ගම්පහට. ගම්පහට ගිහලා තමයි අද මගේ PC එක build කරන්නේ. එහෙනම් අපි දැන් යන් ගම්පහට. A few moments later. අපි දැන් ඔන්න ගම්පහට ඇවිල්ලා shop එකට යන ගමන් ඉන්නේ. අපි shop එකට ගිහිල්ලාම කතා කරමු. පාරෙන් ඉවතට යයි දෝ මම නම් අහකට විසිරෙයි දෝ දැන් හදවත පුපුරයි තරහින්. A few moments later. guys ඔන්න අපි shop එක ගාවට ආවා. shop එකේ නම Ideal Computers. මෙයාලගේ shop එක තියෙන්නේ ගම්පහ town එකේමයි. ඉතින් අපි shop එක ගාවට ආව විතරයි තාම shop එක ඇතුළට ගියෙත් නැහැ. අපි ඉතින් shop එක ඇතුළට ගිහිල්ලා ඒ shop එක අයියලත් එක්ක කතා කරලා අපි piece එක අපිට ඕන විදිහට අපි හදාගමු. අපි යන් shop එක ඇතුළට. අයියේ මට PC එකක් හදාගන්න ඕන gaming වලට editing වලට. කොහොමද recommend කරන්නේ PC එක? මල්ලි ගේමින් වලටයි එඩිටිං වලටයි නේද? ඔව් අපි හැමෝම AMD Ryzen එකකට යන්නද? මගේ budget එක නම් දැන් තියෙන්නේ අයියේ 150,000 වගේ. පුළුවන් විතර Ryzen නෑ. පුළුවන් කරගන්න පුළුවන්. කොහොම හරි අපි ගහමු මොනිටර් එක සම්පූර්ණ සෙට් එක වෙන්නේ බලන්නේ නේද? full set PC. ෆුල් සෙට් PC එක ගන්න. හරි එහෙමනොත් අපි Ryzen 7 එකකට වගේ යන්න පුළුවන් වඩ. Ryzen 7 එක. Ryzen 7 එකට ගියොත් ඔයාලට ලොකු දෙයක් කරගන්න පුළුවන්. onboard graphic එකේම G series එකට යන් අපි. Ryzen 7 මොකද්ද processor එක? Ryzen 7 5700G එක. Ryzen 7 5700G processor එකක් ගන්න. මේක අය RAM අපි කොහොමද වගේ RAM අපි මල්ලි 16GB single එකකට යන්. ඔයාගේ බජට් එකත් එක්ක තියෙන නිසා පස්සේ අප්ග්‍රේඩ් කරන්න බලාගෙනම අපි 16GB RAM එකක් තමයි අපි PC එකට දැන්ට පාවිච්චි කරන්න හිතන් ඉන්නේ. අපි යන වැඩේ පටන් ගමු. ඔව් අනිවාර්යයෙන්. ඔය ස්ටෝරේජ් එක මල්ලි කොහොමද දාන්න හිතන් ඉන්නේ? ස්ටෝරේජ් එකයි මට දැන්ට නම් 512 වගේ තිබ්බනේ. අපි එහෙනම් 512 NVMe එකට යන්. Lexa brand එකේම යන්. අවුරුදු 3ක හොඳ warranty එකක් හම්බ වෙනවා. ඒක යන් මේ ඔයාලට අනිත් එක අපි දැන් Ryzen එකත් එක්ක යද්දි Asus motherboard එකට යන්. හරිද? Asus motherboard එක සෑහෙන සුපිරි A520 board එක. අවුරුදු 3ක warranty එකක් හම්බ වෙනවා. ඔයාලට සුපිරියක් කරගන්න පුළුවන්. ඒ වගේම මටයි ඕන ටිකක් ලොකු මොනිටර් එකක් ඕන. frameless වගේ frameless නේ. ඔව් නියම වඩු ටිකක් අපිට ඇවිල්ලා තියෙනවා මේ දවස් ටිකේ. අඟල් 24 Dell එකේ IPS 24 inch වගේක්. හොඳම condition තියෙනවා. ඕස්ට්‍රේලියන් වගේක් සුපිරියටම තියෙනවා. තෝරගෙන ගත්ත මල්ලි. අපි ඒකකට යන්. ඔයාලට හොඳටම කලර්ස් එඩිටින් පැත්ත නියමටම කරන්න පුළුවන්. ටිකක් හදන්න පුළුවන් එන්නේ. සුපිරියක් ඔයාලට දෙන්නම් අපි. අයි මේ තියෙන අපේ PC එකේ කොටේෂන් එකනේ. අනිවාර්යයෙන්. මේ තියෙන්නේ වඩු ටික. මට පොඩ්ඩක් කියන්න processor එක පොඩ්ඩක්. හරි processor අපි බලමු. මේක AMD Ryzen 7 5000 series එකේ G processor එකක්. අද Radeon graphics තියෙන මේ course 8යි 16ක්. course 8යි 16යි. ඔයාලට සුපිරි දෙයක් කරගන්න පුළුවන් machine එකක් තමයි මේ. maximum boot speed maximum එක 4.6 boot speed එක. මේ clock එකේ ඉන්න 3.8. හරිද? අයිගේ motherboard එක ඔව් motherboard එක බලුවොත් අපි Asus එකේ Asus Prime A520MK මේ motherboard එක. මේකේ RAM slot 2යි, NVMe slot එකයි, V6 ඔය ටික තියෙනවා. මේක සුපිරියක් Asus කිව්වොත් ඉතින් සුපිරියම තමයි. ඊට පස්සේ අපි power supply කොට බලමු. power supply GameDS එකේ power supply එකක් තියෙන්නේ. මේකට අවුරුදු 2ක warranty එකක් හම්බ වෙනවා. මේක 650 watt power supply එකක්. මේක සෑහෙන සුපිරියක් කරන්න පුළුවන් දෙයක්. ඔයාලට හොඳ ලොකු DJ එකකට යන්න පුළුවන්. DJ එකට යද්දී ඔක දැන් අවුලක් වෙන එකක් නෑ. නෑ ඔයාලට 650 තියෙන නිසා ඔයාලට ලොකු දෙයක් කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නෑ. ඊට power supply එකක් තමයි අපි දැන් මේකට දාලා තියෙන්නේ. අපි ඊළඟට යන්නේ storage එක. ඔව් storage එක පැත්තෙන් ගත්තොත් Lexa එකේ 512GB NVMe එක. එතකොට මේක NM620 model එක. මේක සෑහෙන ස්පීඩ් එකක් යන මාකට් එකේ හොඳටම මේ දවස්වල සෙල් වෙන බ්‍රෑන්ඩ් එකක් තමයි මේක. 2500 write speed එකක් කියන මේක. ඊගාවට මට අයියේ මගේ වැඩවලට 512 එක HB වගේ සාමාන්‍යයි. අපෝ ඇති. ඔයාලට හොඳටම ඇති. අපිට ඔයාලට තව ස්ටෝරේජ් අප්ග්‍රේඩ් කරගන්න පුළුවන් කොහොමද? අපිට අප්ඩේට් එකකට මට යන්න පුළුවන් නේ. කිසිම අවුලක් නැතුව ඔයාලට අප්ඩේට් එකකට යන්න පුළුවන්. ඔයාලට ඊගාවට අපි දාලා තියෙනවා Lexa brand එකේම RAM එක දාලා තියෙනවා. 16GB RAM එක. මේකට අවුරුදු 5ක් warranty දෙනවා. දැන් 5ක warranty. සාමාන්‍ය ගොඩක් කට්ටිය දෙන අවුරුදු 3 අපි මේකට අවුරුදු 5ක warranty එකක් එක්ක යන RAM එක. හරිද? ඊට පස්සේ අපිට ගත්තොත් casing එක ගත්තොත් මේක colorsic casing එකක්. RGB fans 3ක් එක්ක ඉන්නේ. හරිද? side glass එකයි USB ඔක්කොම තියෙනවා. ඔයාලට මේකට තව fan upgrade කරගන්නත් පුළුවන්. හොඳ සුපිරි casing එකක්. color change වෙන හොඳ එකක්. ඔයාලට හොඳ cooling එකක් ඔක්කොම හම්බ වෙනවා. ඊට පස්සේ ඔයාලට මේ තියෙනවා monitor. ඔව් monitor එක ගත්තොත් Dell එකේ IPS monitor එකක් අඟල් 24
හොඳම කන්ඩිෂන් තියෙනවා කිසිම ඉෂුව එකක් නැහැ මේ වල එහෙම හොඳ මේ ඉයර් එකක් එහෙම තියෙනවා මේකක් කිසිම ඉෂුව එකක් නැතුව හොඳට වාට 4K වීඩියෝ එකක් මොකක්ද එඩිට් කරන්න පුළුවන් අඟල් 24 ෆ්‍රේම්ලස් මොනිටර් එකක් තමයි අපි මේ PC බිල්ඩ් එකට යොදාගත්තේ ගයිස් මට කියන්න අමතක වුණා Turbo G බ්‍රෑන්ඩ් එකේ TK680 කියන කීබෝඩ් එක තමයි අපි මේ PC බිල්ඩ් එකට යූස් කරේ. එහෙනම් අයියේ අපි PC එක හදමු නේද? අනිවාර්යෙන් අපි කරමු මල්ලි එහෙනම් හරි හරි එහෙනම් අපි වැඩ පටන් ගමු. හරි Let's go. I wake up to a little bit of drool on my pillow, feel like it's gonna be a bad day. Yeah, I'm tired of shit, and the coffee ain't hit yet, damn, ain't that great. I don't wanna go to work, cause my boss is a jerk, and I'm not even that paid. I need a change in my life, cause I don't feel alive, and there's nothing that makes me happy. Hold my beer for a minute, I'm about to quit my job, cash in for a ticket. I'm going on a trip, and I don't plan to visit. I'm gonna stay there till I feel like I'm winning, and this is just the beginning. I need a big change, help me feel like living. I need a big swing, home runs I'm hitting, and I'll never look back, moving on till I get it all. And we all got dreams, we all want things, but what you gonna do for it? How you gonna move for it? What you gonna be? And do you believe you can do anything? But what you gonna do for it? How you gonna move for it? What you gonna be? To fight, to die on, and this is my game to play, to claim a brand new name, and I ain't gonna lie to you, I'm a bit nervous that I might screw everything up that I've ever done, but what's the point of living if you ain't having fun? I guess I'll try this, try that, might miss, gotta find what I'm good at. I guess I look here, look there, over where am I scared, where am I at? I gotta make it in this life, whatever makes me happy, know I'm doing things right. Sipping in the summer on a goose and Sprite, or find a nightclub for the end of the night, And we all got dreams, we all want things, but what you gonna do for it? How you gonna move for it? What you gonna be? And do you believe you can do anything? But what you gonna do for it? How you gonna move for it? What you gonna be? To fight, to die on, and this is my game to play, to claim a brand new name, and I ain't gonna lie to you, I'm a bit nervous that I might screw everything up that I've ever done, but what's the point of living if you ain't having fun? I guess I'll try this, try that, might miss, gotta find what I'm good at. I guess I look here, look there, over where am I scared, where am I at? I gotta make it in this life, whatever makes me happy, know I'm doing things right. Sipping in the summer on a goose and Sprite, or find a nightclub for the end of the night, And we all got dreams, we all want things, but what you gonna do for it? How you gonna move for it? What you gonna be? And do you believe you can do anything? But what you gonna do for it? How you gonna move for it? What you gonna be? හරියනම් අයියේ PC එක හදලා ඉවරයිනේ. එහෙනම් මල්ලි අපේ වැඩේ හරි. දැන් තියෙන්නේ ඉතින් වැඩේ කරගන්න තමයි. අපි ඔන් කරලා බලමුද? ඔන් කරලා බලමු නේ අයියේ. හරි. ඔයාම එහෙනම් ඔන් කරන්න. මං හරි. ඔන් කරලා බලමු. iPhone 7 එකක්. පිරියක් තමයි පිරියක් තමයි තියෙන්නේ ඉතින්. මගේ ඕන වැඩක් ඉතින් ආයි
nothing. ටක් ගාලා කරගන්න පුළුවන් වෙනවා. හොඳ IPS මොනිටර් එකක් එක Wow. ශනිකාවා පට ගාලා අටගාගෙන වුණා. මම කලින් ලැප් එකක් තිබ්බ ඔන්න එන්නම ගියා විනාඩි 5ක් පහක් විතර. විතර. ඔව්. ඒකත් එක්ක බලද්දි මේක ගත්තාම සුපිරියක් තමයි ඈ. මම තෑන්ක්ස් කරනවා Ideal Computers ආයතනයට. මෙයාලගේ ෂොප් එක ගැන විස්තර අපි අයියගෙන් අහලා බලමු. අය කියනකො කොහොමද අපි මෙතන හොයාගන්නේ කොහොමද ඔයාලා කන්ටැක්ට් කරගන්න විදියක් කියනවා. හරි අපේ Ideal Computers ගම්පහ අපි ඉන්නේ ගම්පහ ටවුන් එකේමයි අපේ ෂොප් එක තියෙන්නේ. ඔයාලට ඉතින් ඕන කම්පියුටර් එකක් අල්පෙන් හදාගන්න රිපෙයාර් කරගන්න ඊට පස්සේ printers laptops ඕන දෙයක් රිපෙයාර් කරනවා අපි මේ හැම දෙයකටම අපි ගාවට එන්න පුළුවන් ඔයාලට හරිද අපි හැමදාම open සතිය දවස් හැමදාම open අපේ ඔයාලට මොන හරි quotation එකක් දේවල් දර ගන්න ඕන නම් අපේ WhatsApp number එක mobile number එක land phone number එක කතා කරන්න 033 222 80යි 99 වගේම අපේ WhatsApp number එක 073 0735 48 ඒ වගේම අපේ website එක තියෙනවා www.idealcomputers.lk ඔයාලට අපේ තියෙන products ඔක්කොම range එක බලා ගන්න පුළුවන්. ඔයාලට courier කරලා බඩු ගන්න පුළුවන්. ඒ වගේම COCO payment available තියෙනවා. cash on delivery තියෙනවා. ඒ හැම දෙයකම ගන්න පුළුවන්. ඉතින් මේ මල්ලිට වගේ සුපිරි machine එකක් ගහගන්න ඕන නම් අපි ගාවට එන්න Ideal Computers. ඉතින් මේ තියෙන මල්ලි බලන්න Ryzen 7 5700G RAM එක 16GB තියෙනවා. එතකොට අපි Windows 11 Pro එක දාලා තියෙනවා latest version එක වලට. දැන් latestම version එක තමයි දැන් අපි මේකට install කරලා තියෙනවා. සාමාන්‍ය මල්ලිට වැඩ කරන්න පුළුවන් Photoshop, Premiere Pro ඒ softwares ටික ඔක්කොම අපි installation කරලා තියෙනවා. මටයි මේවා දැන් onboard graphic වලින් කිසි ප්‍රශ්නයක් නැතුව සුපිරියට වැඩ කරගන්න පුළුවන්. සුපිරියටම කරන්න පුළුවන්. ඔයාලට කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. ඊට අමතරව ඔයාලට hard disk එක අපි දාලා තියෙන 512 SSD එක, Photoshop latest version එකක් අපි දාලා තියෙනවා ඔයාලට. හරිද? ඉතින් කොහොම තමයි වෙන්නේ? ඉතියක් තමයි ඉතින් ඔන්න ඔයාලා PC හදා ගන්න ඕන නම් එන්න ඕන තැන කොහෙද? Ideal Computers ගම්පහ. 3 hours later. එහෙනම් ඔන්න අද මගේ ඩ්‍රීම් PC එක බිල්ඩ් වුණා. PC එක අරගෙන එන ටික නම් මට වීඩියෝ ගන්න බැරි වුණා. මොකද බස් එකේ සෙනග ගොඩක් හිටියා. වීඩියෝ කරන්න තරම් සුදුසුත්වයක් තිබුණේ නැහැ අතරම. ඒ නිසා වීඩියෝ එක කරගන්න බැරි වුණා. ඉතින් අද වීඩියෝ එක ගැන ඔයාලා හිතන දේවල් පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්නත් ඒවා. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් වීඩියෝ ලයික් එකක් දාන්න. ඒ වගේම මේ වගේ වීඩියෝස් ඉස්සරහට බලන්න කැමති නම් මේ channel එක subscribe කරන්න අමතක කරන්නත් ඒවා. එහෙනම් අපි මේ වගේම අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. එතකන් ගිහින් එන්න. මගේ අවදි හැමෝටම ජය වේවා.